ආයිබෝවන් වෙල්කම් කියලා පිළිගන්නවා මොනොලේ YouTube channel එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද bootable drive එකක් හදන්න කියන එක. මුලින්ම ඔයාලට මේ සඳහා software එක අවශ්‍ය වෙනවා. අපි මෙතනදී භාවිතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ RUFUS කියන software එක. ඔයාලට Google එකේ RUFUS කියලා type කරාම ඒ website එකට යන්න පුළුවන්. RUFUS කියන වෙබ්සයිට් එක. ඒ RUFUS කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට එතන පල්ලෙහාට ස්ක්‍රෝල් කරාට පස්සේ මෙන්න මෙතනින් මේ RUFUS software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ෆයිල් එක ඒ software එක ඕපන් කරාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි දකින්න ලැබෙන්නේ. මෙතන ඔයාලට මේ device කියන තැන ඔයාලා USB drive එකක් insert කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන මොකද්ද ඔයගොල්ලෝ drive එක කියලා. මෙතනින් ඔයාලට තෝරන්න පුළුවන් මේ device එක. ඒ කියන්නේ USB pen එක. ඔයගොල්ලෝ භාවිතා කරන්න බලාපොරොත්තු pen එක නම් pen එක මෙතන ඔයාලට choose කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලා select කරන්න ඕනේ. select කියන button එක ඔබලා ඔයගොල්ලෝ OS එකේ ISO file එක තියෙන තැන. ඒ ISO file එක තියෙන තැන select කරාට පස්සේ මේ ඔක්කොම ඔටෝම setup වෙනවා. එතකොට වෙන මොකවත් ඔයාලට setup කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. මේ ඔක්කොම ටික මේ ඔක්කොම ටික auto setup වෙන හින්දා ඔයාලට මෙතනින් start button එක දෙන්න තමයි තියෙන්නේ. එතකොට මේ start button එක දුන්නාට පස්සේ මෙන්න මේ bar එක පිරෙන්න ගනීවි. පිරෙන්න ගත්තට පස්සේ finish කියලා ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන safely මේක pen එක ඔයගොල්ලෝ remove කරලා eject කරලා PC එකෙන් ඊට පස්සේ කම්පියුටරේ අවශ්‍ය කම්පියුටරේට ප්ලග් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ BIOS settings වලින් හරි device එක තෝරලා normally වෙනදට DVD එකක් හරි මොකක් හරි use කරලා format කරන විදිහටම ඔයගොල්ලෝ ඒ අවශ්‍ය device එක අලුතෙන් Windows ගහගන්න. එහෙනම් අපි මේ වගේම Windows සම්බන්ධ වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු. ඔබට සුබ දවසක්.